දැන් ඔබ ක්‍රීඩා කරන කාලේ මම අහලා තිනවා මේ ඔබ හැම පන්දු යවන්නගේ හැම ඉරියව්වක්ම බලනවා බෝලේ රිලීස් මූවමන්ට් එක බලනවා බෝලේ අතේ ගේන්නේ කොහොමද බලනවා ගොඩක් දේවල් බලලා තමයි ගහන්නේ කියලා මම ඒක කරන්න හැදුවත් සමහර ලාට හරි ගියා සමහර ලාට ගියේ නැහැ. මෑ එක බැලුවා. මොකද මට ඕක බලන්න බෑ. මම මේක පහුගිය ඒෂියා කප් එකේ මම ඕක ටීවී එකේ බලද්දී මම හිතන්නේ මාවන්ව කතා කරා. බුම්රගේ බෝලේ යවද්දී හරියටම රයිට් හෑන්ඩට යද්දී ෆස්ට් ස්ලිප් එකේ පැත්තට සීම් එක තියෙනවා. සීම් එක තියෙනවා. අතුලට යන හැම බෝලෙකම ෆයින් ලෙග් එකේ පැත්තට ආවා බෝලේ. ඉතින් මේක බලනවා කියන්නේ ඉතින් වෙන වැඩක් කරන්න හම්බෙන්නේ නැහැ. මේක දිහාම බලන් ඉන්නවනේ. මෙයා මේකට ඔස්තාර් මම බලලා මෙයාත් නෑ තමයි මටත් කිව්වේ පොඩ්ඩක් පුළුවන් නම් මෙන්න මෙහෙම බැලුවොත් නම් ගොඩ යන්න පුළුවන් සයිස් එකක් තමයි තියෙන්නේ දැන් අපි නම් බෝලේ වැදුනමනේ ගහන්නේ හැබැයි සමහර බෝලලා දන්නේ නැත්නම් මොන පැත්තට යනවද කියලා සමහර ඒවා දන්නේ නැහැ මරගල දන්නේ නැහැ සාමාන්‍යයෙන් ආරම්භක ප්‍රතිකාරුව හැටියට දෙන්න හැටියට ගියාම කමියුනිකේට් වෙනවා බෝලයක් ලූස් වුණොත් එහෙම ටග් ගාලා ළඟට ඇවිල්ලා කියනවා මෙයා මෙහෙම තමයි බෝලේ ගේන්නේ හැබැයි අපි දෙන්න ගොඩක් වෙලාවට මේ අමාරු නම් ටග් ගාලා මාරු වෙනවා අපි දෙන්න ටග් ගාලා ඔව් අපි දෙන්න කරන්නේ මේ මූණ බල්ල දුවනවා අපි කවදාවත් කෝල් කරන්නේ නැහැ මූණ බල්ල දුව I to I 60 තමයි ඒ කියන්නේ එච්චරට කොන්ෆිඩන්ස් එච්චරට දන්නවා දෙන්නට දෙන්න සම්බන්ධතාවයන් වල සහ මේවල වැදගත්කම දැන් මේ මේ තරගාවලිය තුල යම් කිසි විදියකට අපි ආපහු ලංකාවේ කණ්ඩායම පැත්තට ආවොත් දකුණු අප්‍රිකාව තමයි අපට හම්බ වෙන පළවෙනි අභියෝගය බවට පත් වෙන්නේ අපි ආබාධ වලට මුහුණ දුන්නා අපි දැක්කා මහීෂ් ප්‍රතික්ෂණ ඊයේ කණ්ඩායම සමග එකතු වෙන්න ලංකාවෙන් පිටත් වෙලා ගියා අපිට ඉන්නව හොඳ කම්බිනේෂන් එකක් අවසනාවකට ක්‍රීඩකව දෙන්නෙක් නැති වුණත් සමස්තයක් හැටියට ඔබට මොකද හිතෙන්නේ මේ තනතිරුත් එක්ක ගත්තාම මේ ක්‍රීඩාංගණය හැර අනික් ක්‍රීඩාංගණය බොහෝ දුරට ඔබලා දැකපු ඉන්ගාන් වගේ ක්‍රීඩාංගණ තියෙන්නේ මෙහෙමයි වින්දන අපේ බැට්ස්මන්ලා 5 දෙනයිද 6 දෙනයිද දෙන්නයි 3 දෙනයි රන්ස් ගහන්නේ අපි මේක හැමදාම කියන එකක් හැබැයි ඉතින් টপ ඕඩර් එකෙක් කෙනෙක් කවුරු හරි 100කට කිට්ටු වෙන ගහනවා එයා ඕවර් 35ක් 40ක් අපි මාවන්ගෙන් බලාපොරොත්තු වෙන්නේ මොකද්ද මාවන්ට කියන්නේ හැමදාම ඔයා නිකන් බැට් කරන එක පැත්තක ඕවර් 35ක් කියලානේ ඒක කරනව නම් කවුරු හරි කෙනෙක් පැතුම් නිස්සංක හරි කවුරු හරි යන කෙනා දිමුත් කරුණරත්න හරි ඕවර් 35ක් බැට් කරනව නම් අපිට එහෙම කියන්න බෑ එකපාරම 35ක් ගන්න කියලා එයා සෙට් වුණාට පස්සේ ඒකයි මම කියන්නේ කොයි වෙලේකවත් අර ඕවර් 10ක් 15ක් ගහලා අවුට් නේ අපරාධි බැට්ස්මන් කෙනෙක් ඒ টপ ඕඩර් එකේ ඉතින් එයා කන්ටිනියු කරලා දෙන්න ඕනේ අනිත් පැත්තෙන් මේක ඇදගෙන යන්න Official ICC Men's Cricket World Cup India 2023 broadcaster in Sri Lanka.